නිකන් දෙන වලින් වැඩ ගන්න හැටි. සංයෝගයකම තියෙනවා ඒවා මේ මොලිකියුල් එකතු වෙලා ඇටම් එකතු වෙලා මේ ජොයින් වෙලා තියෙනවා මේ බොන්ඩ්ස් වලින් ඒ බොන්ඩ්ස් වයිබ්‍රේට් වෙනවා ඒ බොන්ඩ් වයිබ්‍රේට් වෙන එකෙන් තමයි ඒ වයිබ්‍රේට් වෙන ෆ්‍රීකවන්සි එක තියෙන ඒ ෆ්‍රීකවන්සි එකෙන් හරියට අපි ෂයින් කරොත් එනර්ජි උවොත් ඒක ඇබ්සෝබ් කරනවා ඒ වගේම ඒක පිටත් කරනවා ස්ටෙඩි ස්ටේට් ඒ සාමාන්‍ය තියෙනකොට දැන් මයික්‍රෝවේව් කරන්නේ ඒකයි මයික්‍රෝවේව් එකේ හරියටම හයිඩ්‍රජන් ඔක්සිජන් බොන්ඩ් එකට එන ෆ්‍රීකවන්සි එක මයික්‍රෝවේව් එකකින් යනවා ඒ ෆ්‍රීකවන්සි තියෙන ඕවර්ටෝන් කියලා මේන් එක තියෙනවා ඊට පස්සේ ඒ ඕවර්ටෝන්ස් තියෙනවා දැන් මේන් මේ වයිබ්‍රේෂනල් ෆ්‍රීකවන්සි ලෝකේ තියෙන ඕනෑම සංයෝගයක වායුවක තියෙන්නේ මයික්‍රෝවේව් oven එක වැඩ කරන විදිහ මයික්‍රෝවේව් oven කියන්නේ ඉක්මනින් ආහාර උණු කරන කුස්සියේ උපකරණයක්. පියවරෙන් පියවර 1 විදුලිය ඇතුල් වෙනවා oven එක ආරම්භ කළාම විදුලිය ඇතුල් වෙනවා. 2 මයික්‍රෝ තරංග සෑදෙනවා ඇතුලේ තිබෙන මැග්නෙට්‍රෝන් කියන කොටස විදුලිය මයික්‍රෝ තරංග බවට පත් කරනවා. 3 තරංග ඇතුලේ පැතිරෙනවා මේ තරංග oven එක ඇතුලේ ගැටෙමින් පැතිරෙනවා. 4 ආහාරයේ ජල අණු කම්පනය වෙනවා ආහාරයේ තියෙන ජල අණු ඉතා වේගයෙන් කම්පනය වෙනවා. 5 උණුසුම ඇති වෙනවා ඒ කම්පනය නිසා තාපය ඇති වෙලා ආහාර උණු වෙනවා. 6 තැටිය වටේ හැරෙනවා බොහෝ oven වල තැටිය වටේ හැරෙන නිසා ආහාර සමානව උණු වෙනවා. ඒ ලෝහ දාන්න බැරි. ලෝහ මයික්‍රෝ තරංග ආපසු පනින්න කරන නිසා ගිනි පුපුරු ඇති වෙන්න පුළුවන්. දාන්න එපා. ලෝහ හැඳි ඇලුමිනියම් ෆොයිල් යකඩ භාජන භාවිතා කරන්න පුළුවන්. වීදුරු භාජන සිරමික් භාජන මයික්‍රෝවේව් සඳහා නිෂ්පාදිත ප්ලාස්ටික් හොඳ දේවල් ඉක්මනින් උණු කරනවා භාවිතා කරන්න ලේසි විදුලිය අඩුවෙන් වැය වෙනවා ආහාර නැවත උණු කරන්න හොඳයි නරක දේවල් සමහර වෙලාවට සමානව උණු නොවේ වැඩියෙන් තැබුවොත් ආහාර වියලෙනවා ලෝහ භාවිතා කරන්න බැහැ භාවිතා කරන දේවල් බත් උණු කිරීම පොප්කෝර්න් සෑදීම කිරි උණු කිරීම ශීත ආහාර උණු කිරීම බටර් දිය කිරීම. மைக்ரோவேவ் அடுப்பு எவ்வாறு செயல்படுகிறது? மைக்ரோவேவ் அடுப்பு என்பது உணவை விரைவாக சூடாக்கும் ஒரு சமையலறை சாதனம் ஆகும். படிப்படியாக 1 மின்சாரம் உள்ளே நுழைகிறது அடுப்பு இயக்கப்படும் போது மின்சாரம் உள்ளே நுழைகிறது. 2 மைக்ரோ அலைகள் உருவாக்கப்படுகின்றன உள்ளே இருக்கும் மேக்னட்ரான் எனப்படும் ஒரு பாகம் மின்சாரத்தை மைக்ரோ அலைகளாக மாற்றுகிறது. 3 அலைகள் உள்ளே பரவுகின்றன இந்த அலைகள் மோதிக்கொண்டு அடுப்பின் உள்ளே பரவுகின்றன. 4 உணவில் உள்ள நீர் மூலக்கூறுகள் அதிர்வுறுகின்றன உணவில் உள்ள நீர் மூலக்கூறுகள் மிக வேகமாக அதிர்வுறுகின்றன. 5 வெப்பம் உருவாக்கப்படுகிறது இந்த அதிர்வு வெப்பத்தை உருவாக்கி உணவை சூடாக்குகிறது. 6 தட்டு சுழல்கிறது பெரும்பாலான அடுப்புகளில் உணவு சீராக சூடேறுவதற்காக தட்டு சுழலும். ஏன் இதில் உலோகத்தை பயன்படுத்த முடியாது? உலோகம் மைக்ரோ அலைகளை திருப்பி அனுப்புவதால் தீப்பொறிகள் ஏற்படக்கூடும். பெருக்கல் குறி பயன்படுத்தக்கூடாதவை. உலோக கரண்டிகள் அலுமினிய தகடு இரும்பு பானைகள் அடர்வெள்ளை மிரட்டி சின்னம் பயன்படுத்தக்கூடியவை. கண்ணாடி பானைகள் பீங்கான் பானைகள் மைக்ரோவேவில் பயன்படுத்தக்கூடிய பிளாஸ்டிக் நன்மைகள் விரைவாக சூடாகும் பயன்படுத்த எளிதானது குறைவான மின்சாரத்தை பயன்படுத்தும் உணவை மீண்டும் சூடாக்க நல்லது தீமைகள் சில நேரங்களில் சீராக சூடாகாது அதிக நேரம் வைத்திருந்தால் உணவு காய்ந்துவிடும் உலோகத்தை பயன்படுத்த முடியாது பயன்கள் சாதம் வேக வைத்தல் பாப்கார்ன் தயாரித்தல் பால் வேக வைத்தல் உறைந்த உணவை வேக வைத்தல் வெண்ணெய் உருக்குதல். How a microwave oven works. A microwave oven is a kitchen appliance that quickly heats food. Step by step 1. Electricity enters when the oven is turned on. Electricity enters. 2. Microwaves are created a part called a magnetron. Inside converts the electricity into microwaves. 3. The waves spread inside these waves collide and spread inside the oven. 4. The water molecules in the food vibrate. The water molecules in the food vibrate very quickly. 5. Heat is created. The vibration creates heat and heats the food. 6. The plate rotates in most ovens. The plate rotates so that the food is heated evenly. Why can't you put metal in it? Metal causes microwaves to bounce back, which can cause sparks. Cross mark do not use. Metal spoons, aluminum foil, iron pots, check mark can be used. Glass pots, ceramic pots, microwave safe, plastic pros, heats quickly, easy to use, consumes less electricity, good for reheating food. Cons, sometimes not evenly heated food dries out if left too long, cannot use. Metal uses steaming rice, making popcorn, steaming milk, steaming frozen food, melting butter.
මයික්‍රෝවේව් සඳහා සුදුසු ප්ලාස්ටික් භාජන හඳුනාගන්නේ කොහොමද? 1. මයික්‍රෝවේව් සේෆ් කියලා ලේබලයක් බලන්න භාජනයේ යට පැත්තේ හෝ පැකේජ් එකේ මෙවැනි වචන තියෙනවද බලන්න. මයික්‍රෝවේව් සේෆ්, මයික්‍රෝවේවබල් මේ තියෙනවා නම් සාමාන්‍යයෙන් මයික්‍රෝවේව් සඳහා ආරක්ෂිතයි. 2. සංකේතය බලන්න බොහෝ භාජනවල මේ වගේ සංකේත තියෙනවා. තරංග වගේ රේඛා 3ක් කුඩා මයික්‍රෝවේව් රූපයක් ඒවා තිබුණොත් මයික්‍රෝවේව් භාවිතයට සුදුසු වෙන්න පුළුවන්. 3. අංකය බලන්න ප්ලාස්ටික් භාජන යට වටයක් ඇතුලේ අංකයක් තියෙනවා. සාමාන්‍යයෙන් වඩා ආරක්ෂිත. අංක 5 පිපි සැලකිලිමත් වෙන්න. අංක 3 අංක 6 අංක 7 උණු වෙද්දී රසායනික ද්‍රව්‍ය නිදහස් වෙන්න පුළුවන්. භාවිතා කරන වෙලාවේ වැදගත් දේවල් කරන්න. කෙටි වේලාවකට උණු කරන්න වාෂ්ප පිට වෙන්න කුඩා ඉඩක් තබන්න මයික්‍රෝවේව් සඳහා නිෂ්පාදිත භාජන භාවිතා කරන්න එපා. අධික තෙල් සහිත ආහාර දිගටම උණු කිරීම කැඩුණු ප්ලාස්ටික් භාවිතා කිරීම අයිස්ක්‍රීම් හෝ යෝගට් කප් නැවත භාවිතා කිරීම හොඳම විකල්ප වඩා ආරක්ෂිත භාවිතයට. වීදුරු භාජන සිරමික් භාජන මේවා උණු වෙද්දී රසායනික ද්‍රව්‍ය නිකුත් නොකරන නිසා හොඳයි. How to identify plastic containers that are suitable for microwave use. 1. Look for a label that says, microwave safe. Look for the following words on the bottom of the container or on the package. Microwave safe, microwavable. If this is present, it is usually safe for microwave use. 2. Look for the symbol. Most containers have symbols like this. 3 wavy lines a small microwave image. If they have them, they may be suitable for microwave use. 3. Look for the number. Plastic containers have a number inside a circle on the bottom. Check mark usually safer. Number 5, PP, cross mark be careful. Number 3, number 6, number 7 chemicals may be released when heated. Important things to remember when using check mark do. Heat for a short time, leave a small space for steam to escape. Use containers made for microwaves. Cross mark don't. Continuously reheating foods with a lot of fat using broken plastic. Reusing ice cream or yogurt cups. Best alternatives for safer use. Glass containers, ceramic containers, these are good because they don't release chemicals when heated. மைக்ரோவேவ் பயன்பாட்டிற்கு ஏற்ற பிளாஸ்டிக் கொள்கலன்களை எவ்வாறு அடையாளம் காண்பது? 1. மைக்ரோவேவ் பாதுகாப்பானது, மைக்ரோவேவ் சேஃப் என்று கூறும் லேபிளை தேடுங்கள். கொள்கலனின் அடிப்பகுதியில் அல்லது உரையில் பின்வரும் வார்த்தைகளை தேடுங்கள். மைக்ரோவேவ் பாதுகாப்பானது, மைக்ரோவேவ் சேஃப், மைக்ரோவேவில் பயன்படுத்தக்கூடியது, மைக்ரோவேவபிள். இது இருந்தால் அது பொதுவாக மைக்ரோவேவ் பயன்பாட்டிற்கு பாதுகாப்பானது. 2. சின்னத்தை தேடுங்கள். பெரும்பாலான கொள்கலன்களில் இது போன்ற சின்னங்கள் இருக்கும். 3 அலை போன்ற கோடுகள் ஒரு சிறிய மைக்ரோவேவ் படம். அவை இருந்தால் அவை மைக்ரோவேவ் பயன்பாட்டிற்கு ஏற்றதாக இருக்கலாம். 3. எண்ணை தேடுங்கள். பிளாஸ்டிக் கொள்கலன்களின் அடிப்பகுதியில் ஒரு வட்டத்திற்குள் ஒரு எண் இருக்கும். அடர்வெள்ளை நிற டிக் சின்னம் பொதுவாக பாதுகாப்பானது. எண் 5 PP பெருக்கல் குறி. கவனமாக இருங்கள். எண் 3 எண் 6 எண் 7 சூடுபடுத்தும் போது இரசாயனங்கள் வெளிப்படலாம். பயன்படுத்தும் போது நினைவில் கொள்ள வேண்டிய முக்கிய விஷயங்கள். அடர்வெள்ளை நிற டிக் சின்னம் செய்ய வேண்டியவை: சிறிது நேரத்திற்கு மட்டும் சூடாக்கவும், நீராவி வெளியேற சிறிதளவு இடம் விடவும், மைக்ரோவேவிற்காக தயாரிக்கப்பட்ட கொள்கலன்களை பயன்படுத்தவும், பெருக்கல் குறி செய்யக்கூடாதவை. அதிக கொழுப்புள்ள உணவுகளை தொடர்ந்து மீண்டும் மீண்டும் சூடாக்குதல், உடைந்த பிளாஸ்டிக்கை பயன்படுத்துதல், ஐஸ்கிரீம் அல்லது தயிர் கோப்பைகளை மீண்டும் பயன்படுத்துதல் சிறந்த மாற்றுகள். பாதுகாப்பான பயன்பாட்டிற்கு கண்ணாடி கொள்கலன்கள், பீங்கான் கொள்கலன்கள் இவை சூடாக்கப்படும் போது இரசாயனங்களை வெளியிடாததால் සිරඳවයි. ලෝකයේ ජනප්‍රිය සහ හොඳ මයික්‍රෝවේව් oven වෙළඳ නාම 1. සැම්සුන් නව තාක්ෂණය භාවිතා කරන්න ලේසි. හොඳ සැලසුම් ශ්‍රී ලංකාවේ සේවා මධ්‍යස්ථාන බොහෝ විට ලැබෙනවා. 2. LG ඉක්මන් උණු කිරීම විදුලි බලය හොඳින් පාලනය දිගු කාලයක් භාවිතා කරන්න පුළුවන්. 3. පැනසොනික් ඉතා ජනප්‍රිය ජපන් වෙළඳ නාමයක්. ආහාර සමානව උණු කරන තාක්ෂණය හොඳ ගුණාත්මක භාවය. 4. ෂා මයික්‍රෝවේව් තාක්ෂණයේ ප්‍රසිද්ධ නාමයක්. ශක්තිමත් සහ විශ්වාසදායක. 5. toshiba සරල භාවිතය හොඳ ආරක්ෂණ විශේෂාංග. 6. වර්ල්පූල් ශක්තිමත් නිෂ්පාදන පවුල් භාවිතයට හොඳයි. 7. බොත්සුසස් තත්වයේ යුරෝපීය නිෂ්පාදන දිගුකාලීන භාවිතයට සුදුසුයයි. 8.
රසල් හොබ්ස් අලංකාර නිර්මාණ ගෙදර භාවිතයට හොඳයි මිල සාමාන්‍යයෙන් මධ්‍යම මට්ටමේ මිල අනුව හොඳ තේරීම් අඩු මිල ශක් ටොෂිබා මධ්‍යම මිල සැම්සුන් LG රසල් හොබ්ස් ඉහළ මට්ටමේ පැනසොනික් බොත් මිලදී ගන්න කලින් බලන්න මීටර් ප්‍රමාණය වොට් බලය ග්‍රිල් පහසුකම වගකීම සේවා මධ්‍යස්ථාන අමතක කරන්න එපා ඉතා ලාභ නොදන්නා වෙළඳ නාම සේවා නැති නිෂ්පාදන உலகில் உள்ள பிரபலமான மற்றும் நல்ல மைக்ரோவேவ் ஓவன் பிராண்டுகள் ஒன்று. சாம்சங் புதிய தொழில்நுட்பம் பயன்படுத்த எளிதானது நல்ல வடிவமைப்பு இலங்கையில் சேவை மையங்கள் அடிக்கடி கிடைக்கின்றன 2. LG வேகமான சூடாக்குதல் நல்ல ஆற்றல் கட்டுப்பாடு நீண்ட காலம் பயன்படுத்தலாம் 3. பானாசோனிக் மிகவும் பிரபலமான ஜப்பானிய பிராண்ட் உணவை சூடாக்கும் தொழில்நுட்பம் நல்ல தரம் 4. ஷார்ப் மைக்ரோவேவ் தொழில்நுட்பத்தில் நன்கு அறியப்பட்ட பெயர் வலிமையானது மற்றும் நம்பகமானது 5. தோஷிபா பயன்படுத்த எளிதானது நல்ல பாதுகாப்பு அம்சங்கள் 6. வேல்பூல் வலிமையான தயாரிப்புகள் குடும்ப பயன்பாட்டிற்கு நல்லது 7. போஷ் உயர்தர ஐரோப்பிய தயாரிப்புகள் நீண்ட கால பயன்பாட்டிற்கு ஏற்றது 8. ரஸ்ஸல் ஹாப்ஸ் நேர்த்தியான வடிவமைப்பு வீட்டு பயன்பாட்டிற்கு நல்லது விலை பொதுவாக நடுத்தரமானது விலைக்கு ஏற்ப நல்ல தேர்வுகள் குறைந்த விலை ஷார்ப் தோஷிபா நடுத்தர விலை சாம்சங் LG ரஸ்ஸல் ஹாப்ஸ் உயர்தர விலை பானாசோனிக் போஷ் வாங்குவதற்கு முன் சரிபார்க்கவும் அடர்வெள்ளை நிற டிக் சின்னம் காண்க லிட்டர் அளவு வாட்ஸ் கிரில் சிறப்பம்சங்கள் உத்தரவாதம் சேவை மையங்கள் பெருக்கல் குறி மறக்க வேண்டாம் அறியப்படாத பிராண்டுகள் சேவை இல்லாத தயாரிப்புகள் ශ්‍රී ලංකාවේ මයික්‍රෝවේව් oven මිල LKR අඩු මිල පරාසය ඇබන්ස් රුපියල් 24,000 සිට 35,000 ෆුජි රුපියල් 26,000 සිට 35,000 ෂාප් රුපියල් 45,000 සිට 60,000 පමණ TUDO.LK දන එක මධ්‍යම මිල පරාසය සැම්සුන් රු 48,000 TUDO.LK දෙක LG රුපියල් 40,000 සිට 98,000 TUDO.LK දන දෙක පැනසොනික් රුපියල් 37,000 සිට 1,03,000 TUDO.LK දන එක ඉහළ මට්ටමේ බොත් රු 1,40,000 දන පමණ TUDO.LK හොඳ තේරීම් සාමාන්‍ය ගෙදර භාවිතයට 20L 23L රුපියල් 40,000 සිට 60,000 බේකින් දන ග්‍රිල් සඳහා කන්වෙක්ෂන් මයික්‍රෝවව් රු 80,000 1,10,000 දිගුකාලීන භාවිතයට හොඳ කියලා බොහෝ අය කියන බ්‍රෑන්ඩ් රෙඩිට් සහ රිපෙයාර් ඩිස්කියුෂන්ස් වල බොහෝ දෙනා පැනසොනික් සහ LG ගැන හොඳ රිලයබිලිටි තියෙනවා කියලා සඳහන් කරනවා. இலங்கையில் மைக்ரோவேவ் ஓவன் விலைகள் LKR குறைந்த விலை வரம்பு அபான்ஸ் ரூ. 24,000 35,000 ஃபுஜி ரூ. 26,000 35,000 ஷார்ப் தோராயமாக ரூ. 40,000 60,000 TUDO.LK கூட்டல் 1 நடுத்தர விலை வரம்பு சாம்சங் ரூ. 48,000 92,000 TUDO.LK கூட்டல் 2 LG ரூ. 40,000 98,000 TUDO.LK கூட்டல் 2 பானாசோனிக் ரூ. 37,000 1,03,000 TUDO.LK கூட்டல் 1 உயர்தரம் போஷ் தோராயமாக ரூ. 1,40,000 கூட்டல் TUDO.LK நல்ல தேர்வுகள் பொதுவான வீட்டு உபயோகத்திற்கு 20 லீ 23 லீ ரூ. 40,000 60,000 பேக்கிங் மற்றும் கிரில்லிங்கிற்கான கன்வெக்ஷன் மைக்ரோவேவ் ரூ. 80,000 1,10,000 நீண்ட கால பயன்பாட்டிற்கு நல்லது என்று பலரும் கூறும் பிராண்டுகள் ரெடிட் மற்றும் பழுதுபார்ப்பு விவாதங்களில் பலர் பானாசோனிக் மற்றும் LG நல்ல நம்பகத்தன்மை கொண்டவை என்று குறிப்பிடுகின்றனர். ரெடிட் கூட்டல் 1 Microwave oven prices in Sri Lanka, LKR, low price range Abans, Rs, 24,000 to 35,000 Fuji, Rs, 26,000 to 35,000 Sharp, Rs, 45,000 to 60,000 approximately. TUDO.LK plus 1 mid-price range Samsung, Rs, 48,000 to 92,000 TUDO.LK plus 2 LG, Rs, 40,000 to 98,000 TUDO.LK plus 2 Panasonic, 37,000 rupees 103,000 TUDO.LK plus 1 high-end Bosch, 140,000 rupees plus approximately. TUDO.LK good choices for general home use 20L 23L 40,000 rupees 60,000 convection microwave for baking plus grill Rs. 80,000 to 110,000 brands that many people say are good for long-term use. Many people in Reddit and repair discussions mention Panasonic and LG as having good reliability. Reddit plus 1
කියලා කමෙන්ට්ස් දාන්න අනිත් එක ෂෙයා කරන්න ඒ කියන්නේ ඒකට අපිට සහයෝගයක් දෙනවා නම් මේක දිගට කරගෙන යන්න පුළුවන්. ඉතින් කිසිම ලාභයක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. සමහර විට අනාගතයේදී වියදමක් දරා ගන්න ඕනේ වුණොත් ඊට වඩා තව දියුණු කරන්න යන්නේ ඒ සඳහා උදව් කරන්න. ඔයාලා දන්න කමෙන්ට් දානකොට ෂෙයා කරනකොට තව තියෙනවා මම සබ්ස්ක්‍රයිබ් කරන්න ඉතින් මේ හැමෝම දාන වීඩියෝ එක පටන් ගන්නකොට මෙහෙම කරන්න කියලා. ඉතින් අන්න එහෙම උදව් කරොත් මේක පහසුවෙන් කරගෙන යන්න පුළුවන්. තව මේකේ විස්තර ගොඩාක් තියෙනවා. තව ඇප්ස් වල මූලික ටික විතර කතා කරගෙන යමු. ඔයාලා ගේම් ගහන අනමනම් කරනවා නම් මේ කාර්ය බලන එකේ මොකද පොඩක් උනාට කමන්නේ. මාත් විරෝධයි. ඒ නිසා ඒකට අමතරව මොනවා හරි ඉගෙන ගන්න දේවල් වලට ප්‍රයෝජනවත් දේවල් වලට කාලය ගන්න. තාම අපි වගේ විශ්‍රාම සුවයෙන් ඉන්නකොට නම් ඉතින් ඔතන ඉන්න දුන්නත් කමන්නේ. නමුත් එහෙම වුණොත් සුවයෙන් ඉන්න වයසට ගියාම ඔයාලා මේ කාලේදී මම ළමයි දේශයෙන් කියන්නේ යමක් හොයාගන්න දෙපා. ඒ නිසා පුළුවන් තරම් උත්සාහ ගන්න යමක්ම පිටු කරගන්න. සියලු දෙනාටම ජය වේවා.